අයිබෝන් සුබ දවසක් යාළුවනේ. ඉතින් අද මං ගෙනාවේ ගොඩක් ඇවිල්ලා තිබ්බා මේකේ sign up task එකක් කරන විදියක් ගේනි කියලා. ඉතින් ගොඩක් මගේ තියෙන SEO task ඒ වගේම gig දාන ඒවා. ඉතින් අද මං ගෙනාවේ කොහොමද sign up එකක් කරගන්න කියලා. ඉතින් යාළුවනේ මම කැටගරි එකට ගිහිල්ලා යන්න sign up කියන කැටගරි එකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ගොඩක් ඒවා ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ මම දැක්ක දේ තමයි මේ KuCoin app එක download කරන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ KuCoin කියන්නේ trust කරන්න පුළුවන් wallet එකක්. ඉතින් ඒක download කරන්න අපේ identity verification එකක් කරන්න වෙනවා. ඉතින් ඒක කරන්න පුළුවන් හින්දා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔයාලත් මේ වගේ වෙලාවට try කරලා බලන්න. ඉතින් ඔයා ගියපු ගමන් ඔයා කරගන්න ඕනේ මේ වගේ task එක තියෙන ප්‍රමාණය අනුව මේක hold කරගන්න. ඔයාලට පොඩි ගාණක් කැපෙනවා. ඉතින් ඒ චූටි ගාණක් කැපෙන්නේ. ඉතින් ඒක ගැන හිතන්න එපා නැතුව ඔයා මේක hold කරත් ඔයාලට පුළුවන් මේක පැය විනාඩි 40 කාලයක් දක්වා දික් කරගන්න. ඉතින් මම බලන ඒගොල්ලෝ ඉන්ස්ට්‍රක්ෂන් මොනවද තියෙන කියලා ඒගොල්ලන් මට ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තියෙනවා මොකක්ද ඒගොල්ලන් අවශ්‍ය ප්‍රූෆ් කියලා. ඉතින් එයාලා කියනවා මේ ඩෙන්ටිටි වෙරිෆිකේෂන් එකේ වෙරිෆයි වුණාන් පස්සේ ඒක ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න කියලා. ඉතින් මම යනවා දැන් Sproutgigs site එකට ගියන් පස්සේ පොඩක් කියවලා බලන්න මොනවද ඒගොල්ලෝ ඉල්ලන්නේ කියලා. ඉතින් යාළුවනේ මේකේ අලුත් account එකක් වෙන්න ඕනේ. ඔයාගේ කලින් account එකක් තියෙනවා වෙන Gmail එකකට මේක හදාගන්න. ඉතින් මම දැන් මේ link එකකින් යනවා. ගියන් පස්සේ මෙතන ඒගොල්ලෝ ඉල්ලනවා ඊමේල් එකයි KuCoin දාන ඊමේල් එකයි මේ identity verification එකේ ස්ක්‍රීන්ෂොට් එකයි. ඉතින් මම දැන් KuCoin site එකට යනවා. මේ වගේ තමයි බලන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක trust කරන්න පුළුවන් එකක් හින්දා තමයි මම ගෙනාවේ. ගොඩක් අය මේ sign up එක කරන්නේ නැහැ. ගොඩක් SEO බදාගෙන ඉන්නවා. ඉතින් යාළුවෝ මේ වගේ reward එකක් ඊට පස්සේ login and claim කියන එක touch කරන්න. ඉතින් එතනට ගියන් පස්සේ යාළුවෝ මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඔයාලට ඊමේල් එකයි පාස්වර්ඩ් ලොග් වෙන්න කියනවා. ඉතින් ඔයාලට අලුතෙන් account එක හදන නිසා ඔයා මෙතන පල්ලෙහා තියෙන sign up කියන තැනින් මේක අලුතෙන් account එකක් හදන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් ෆෝන් නම්බර් එකට හා ඊමේල් එකට හදන්න. මොකද මේගොල්ලන්ගේ ඊමේල් වලට දැනුම් දෙන හින්දා මේකේ ඔයා ඊමේල් එක දානවා නම් මම ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරනවා. ඉතින් ඔයා ඊමේල් එක දාන්න මෙතනින් ශ්‍රී ලංකා කියලා දාන්න. අතන ශ්‍රී ලංකා කියලා තෝරලා ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දාලා අලුත් account එකක් හදන්න. ඊට කලින් දෙයක් කියන්නේ යාළුවනේ මේ පල්ලෙහා තියෙනවා referral code එක කියලා. මොකද මේක අපි Sproutgigs ගේ task එක කරන්නේ. ඉතින් ඒකින්ද ඔයා අනිවාර්යෙන් බලන්න පල්ලෙහා තියෙනවද කියලා මේක දුන්න employee ගේ referral link එක. නැත්තම් අපේ task එක complete වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් ඒක තියෙනවා නම් මෙතන default වෙලා ඔයා මුකුත් කරන්න ඕනේ නැහැ. එහෙම නැත්තම් ඔයාට පුළුවන් මේක ඇවිල්ලා copy කරගන්න. ඉතින් ඔයා password එක save දීලා sign up වුණාන් පස්සේ මගේ email එකට ඉලක්කම් 6ක කෝඩ් එකක් යනවා. ඉතින් මම ඊමේල් එකට ගිහිල්ලා මම මේ කෝඩ් එක මෙතන දානවා. දාලා වඩ වෙරිෆයි කරන්න පුළුවන්. ඉතින් මගේ කලින් account එකට හදපු හින්දා මට එක account එකකින් යන්න බෑ. ඒ හින්දා මම මගේ අනිත් ඊමේල් එකට තමයි මේ KuCoin app එකේ account එක හැදුවේ. ඉතින් KuCoin කියන හොඳ trust wallet එකක්. ඉතින් ගොඩක් අය use කරනවා. Binance වගේ තමයි. ඉතින් මම මේ කෝඩ් එක එතන ගිහිල්ලා මම verification එක කරගන්නවා. ඉතින් මේ වගේ ගොඩක් අලුත් වීඩියෝ අපේ channel එකෙන් ඉස්සරහට යනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම account එක channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයාගේ අදහස් දාලා comment එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ comment එකට අනිවාර්යයෙන්ම reply කරනවා. ඒ වගේම ඒවට හරියටම වීඩියෝ උත් දිනනවා. ඉතින් account created කියලා යනවා. ඉතින් ඔයා මෙතනින් verify කියන එක දෙන්න. ඔයාට ඊමානි වීඩියෝස් බලා ගන්න පුළුවන් මගේ channel එකේ තව පරණ වීඩියෝ තියෙනවා. ඒ වගේම ඉස්සරහට එන්න නියුතයි. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් comment එකක් දාන්න. ඔයාගේ අදහස් මොනවා මේකෙන් දෙයක් ගත්තද නැද්ද කියලා. ඉතින් මෙතන ගියාම standard identity verification කියලා එනවා. ඉතින් එතනින් ගිහිල්ලා verify කියන එක touch කරන්න. එතන පස්සේ ඔයාට පුළුවන් country එක ශ්‍රී ලංකා කියලා දීලා ඔයාට passport එක හරි ඔයාගේ identity card එකේ හරි driving license එකේ හරි ෆොටෝ දෙකක් මෙතන අප්ලෝඩ් කරන්න. ඉතින් මම තෝරගන්නේ identity card එක. ඉතින් ඒලා first name last name ඔයාගේ ID number මෙතන දාන්න ඕනේ. මොකද මේක KuCoin කියන එක ඕනත YouTube එකේ ගහලා බලනවා ඉන්ටර්නෙට් එකේ search කරලා බලන්න තියෙන හොඳම exchange එක තමයි මේ KuCoin කියන්නේ. ඉතින් මෙතන start දෙන්න. ඒ වගේම මගේ යාළුවා හම්බෙලා තියෙනවා Sproutgigs ගෙන් withdraw ගන්නේ මේ KuCoin එකට. ඉතින්
කූකෝයින් කියන එක ගැන අපිට විශ්වාසයක් තියන්න පුළුවන්. ඉතින් අනිත් සිකියුරිටි ප්‍රශ්නේ ඔය ඩෙන්ටිටි අප්ලෝඩ් කරගෙන හින්දා ඉතින් ඔයාලට ටේක් ෆොටෝ ගන්න පුළුවන් අප්ලෝඩ් ෆයිල් කියලා ඉන්න වගේ ගහ ෆොටෝ එකක් තියෙන මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මගේ දැනට නැතිනම් මම ඉතින් ටේක් ෆොටෝ කියන දීලා ස්ටාර්ට් දෙනවා. ඉතින් ඔයාලට හරියම ලේසි මේගොල්ලන්ගේ කැමරාවට ෆොටෝ එක ටච් කරන්න ඕනේ නැහැ. ඔයාලට ගානට ඩෙන්ටිටි එකට මේක මේ විදිහට ස්කෑන් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේගොල්ලෝ ඔටෝ මේක කැප්චර් කරලා ඊට පස්සේ ෆේස් වෙරිෆිකේෂන් එකට වගේ සෙල්ෆියක් ඉල්ලනවා. ඉතින් ඒකත් හරියට කරන්න අමාරු දෙයක් නෙමෙයි. ඊට පස්සේ මට විනාඩි 2ක් 3ක් වගේ කාලයක් තුල මේක වෙරිෆයි කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් මම පොඩ්ඩක් බලනවා මේගොල්ලන් කොච්චරලා ගන්නවද කියලා. ඉතින් යාළුවෝ විනාඩි 2 3ක්වත් ගියේ නෑ. ඇත්තට විනාඩි 2ක් වගේ තමයි ගියේ. ඉතින් මේගොල්ලෝ කේ අප්ලෝඩ් කියලා මට මෙසේජ් එක ආවා. ඉතින් මං ගිහලා බලනවා දැන් මගේ වෙරිෆිකේෂන් එක හරියටම වෙලාද කියලා. ඉතින් මං account එකට ගියන් පස්සේ බලන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේ කූකෝයින් app එක download කරන්න පුළුවන්. download කරලා කරන්නත් පුළුවන් ඉතින්. තව දෙයක් ගලුණු ඔයා sign up mobile app වගේ දේවල් කරනවා mobile phone එකෙන් කරන අමතක කරන්න තිබා. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ තමයි මට message එක ගලලා තියෙන්නේ. අර අපේ employee මට මේ task එක දාලා තිබ්බ employee මොකද්ද ඉල්ලලා තිබ්බේ මෙන්න මේ verification එක ෆොටෝ screenshot එක තමයි ඉල්ලලා තිබ්බේ. ඉතින් මම email එක මෙතනින් type කරගන්නවා. email එකයි මෙන්න එයා කියලා තියෙන proof එක. ඉතින් මෙන්න මේ proof එක තමයි එයා ඉල්ලන්නේ. ඉතින් මම මේකේ screenshot එකක් ගහ ගන්නවා. හරියට පේන්නේ ස්ක්‍රීන්ෂොට් එක ගන්න සම්පූර්ණයෙන් වදින්න. ඉතින් මම මගේ ඊමේල් එක උඩ නම පේන්නත් එක මම මෙහෙම ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න මගේ මෙතන වෙරිෆයි කියලා වැල්ලා තියෙනවා. ඉතින් මම මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන මම ඉතින් සබ්මිට් කරගන්නවා Sproutgigs site එකට ගිහලා. ඉතින් මම මෙතනින් මගේ ඊමේල් එක උඩ ටයිප් කරගන්නවා. ටයිප් කළා මම පල්ලෙන් මම ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් කරා. ඉතින් මම දැන් සබ්මිට් ප්‍රූෆ් දුන්නා. ඉතින් යාළුවෝ සාර්ථක ලෙස මේක සබ්මිට් වුණා. ඉතින් මේක අමාරු දේවල් නෙවෙයි. මේ කූකෝයින් කියන්නේ තව එකක් විතරයි. ඉතින් මේ වගේ ඔයා දන්නේ වෙන්න පුළුවන්. නොදන්නේ වෙනවා සාමාන්‍ය හොයලා බලලා මේ ටාස්ක් කරන්න. ඉතින් මම උදාහරණයක් ගෙන ආවේ කොහොමද sign up ටාස්ක් එකක් කරන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. නොදන්න යාළුවෝ කෙනා ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ආයේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තු වෙන අද සම්බු ගන්නවා. ඔයාලට සුබ දවසක්. අනිවාර්යෙන් ඊමණි වීඩියෝස් බලාගෙන අපේ channel එකත් එක්ක සෙට් වෙලා ඉන්න.